ආයුබෝවන් හැමෝටම. අද මම ඇවිත් ඉන්නේ ඔයගොල්ලෝ ආසම ගමට, පප්පා ගමට. මෙන්න බලන්න යාළුවනේ. මේ තමයි අපේ සූර පප්පා, මේ අපේ ජිම් පප්පා. සූර පප්පා, ඔබේ පුංචි බල්ලා චූටි කුකු කොහෙද? මෙන්න බලන්න. මේ තමයි ගමේ නායකයා, අපේ ලොකු පප්පා. අන්න අර ඉන්නේ කෑකෝ පප්පා. එතකොට මෙයා තමයි චූටි කුකු. දැන් අපි ඇවිල්ලා ඉන්නේ මේ ගමේ හැමෝගෙම වීරයා වන, හැබැයි ටිකක් අමුතු වෙද පප්පගේ ගෙදරට. ලෝකෙටම රහසක් වන බෙහෙත හදන්නේ මෙතන තමයි. වෙද පප්පා, මේ අරිෂ්ටේ රස කොහමද? මේකෙන් ටිකක් බොන්නද? මේකේ රහස ටිකක් කියලා දෙන්න බැරිද? මේක ටිකක් බොන්න. හැබැයි බලපෑම තාවකාලිකයි. අනේ මේ නම් හිතා ගන්න බැරි දෙයක්. මාරම ශක්තියක්. පප්පලගේ සංග්‍රහය නම් නියමයි. වල්ලූරු මස් නම් පට්ට. මේ වීරයෝ එක්ක කාලේ ගත කිරීම නම් හරිම විනෝද ජනකයි. හරි. දැන් මේ ගමන තවත් ගාම්භීර තැනකට ගෙනියන්න ඕනේ. දැන් අපි යමු සීස හමුවන්න. මහා අධිරාජ සීසතුමනි, ක්ලියෝපැට්‍රා මහ රැජිනියනි. ගෝල්කාරයෝ ගහනවා කියන්නේ ඇත්තද? ගුටි නම් කන්නවා ඉඳලා හිටලා. ඇත්තෙන්ම පප්ප ගමේ ගමන අපිට අමතක නොවන අත්දැකීමක්. ඔයාලත් මේ වගේ තවත් පට්ටම ව්ලොග් එකකින් ඉක්මනටම හමු වෙමු. ගිහින් එන්නම්.